Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න මම අදත් අලුත් මලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලා ළඟට ආවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ pay app එකක් පිළිබඳව. ඉතින් මේ pay app මම online banking වලදී කතා කරලා තියෙනවා pay app පිළිබඳව. මොකද ඒ online banking කතා කරපු app වලම ඒ බැංක් එකේම එයාලා වෙනම ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා pay app එකක් විදියට. ඉතින් pay app එකකුයි ඔන්ලයින් බැංකින් ඇප් එකකුයි අතර ලොකු වෙනසක් තියෙනවා. ඉතින් ඔන්ලයින් බැංකින් පාවිච්චි කරන කෙනෙක් නම් ඔන්ලයින් බැංකින් වලදී ඔයාලට පාවිච්චි කරනකොට ඒකේ ක්‍රෙඩිට් කාඩ් ඩීටේල්ස් ඒ වගේම තව ඔප්ෂන්ස් ඔයාලට දකින්න ලැබෙනවා. ඉතින් pay app එකක් බේස් කරලා තියෙන්නේ ගොඩක් දුරට payments කරන්න. ඒ කියන්නේ ඔයාලගේ bill payment කරන්න, එහෙම නැත්නම් මොනවා හරි shopping ගියොත් shopping complex එකකදී ඔයාලට payment කරන්න. ඒ වගේම තමයි ඔයාලට සල්ලි ගනුදෙනු වලින් කරන සියලුම දේවල් මෙන්න මේ app through කරන්න තමයි ඔයාලට මේ වගේ pay app හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් pay app එකකින් ඔයාලට දැන් මේ දවස්වල ලංකා QR නැත්නම් හෙළකුරු එකෙන් ස්කෑන් කරලා ගෙවුවා වගේ ඔප්ෂන්ස් හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ඔප්ෂන්ස් තමයි මේ pay app වලත් තියෙන්නේ. බැංක් වලින් හඳුන්වලා දීලා ඔයාලට ස්කෑන් කරලා pay කරන්න පුළුවන්. ඒ වගේම සල්ලි ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්. ඒ වගේම බිල්ස් ගෙවන්න පුළුවන්. ඔයාලට සල්ලි ගනුදෙනු කරනකොට එක රුපියලටම සතේටම හරියටම සල්ලි ගෙවන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට දැන් පර්ස් එකේ සල්ලි නැහැ කියලා බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට ස්කෑන් කරලා වුණත් ගෙවන්න පුළුවන් හරිම රුපියලට. ඉතින් ඉතුරු සල්ලි ගන්න ප්‍රශ්න ඒ මොකුත් නැහැ මේ වගේ ඇප් පාවිච්චි කරනකොට. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ People's Pay ඇප් එක පිළිබඳව. අපි ගිහින් බලමු වීඩියෝ එකට කොහොමද මේ People's Pay ඇප් එක රෙජිස්ටර් කරගන්නේ කියලා ඉස්සෙල්ලාම. ඉතින් මම රෙජිස්ටර් කරාට පස්සේ පොඩි රිවිව් එකක් ගේනවා මේ වීඩියෝ එකේදී. බලමු අපි ගිහිල්ලා ඉස්සෙල්ලාම ස්ක්‍රීන් රෙකෝඩ් එකට කොහොමද මේ People's Pay ඇප් එක රෙජිස්ටර් කරගන්නේ කියලා. අපි බලමු මේ ඇප් එක කොහොමද රෙජිස්ටර් කරගන්නේ කියලා ඉස්සෙල්ලාම. ඉතින් ඒකට අපි ඉස්සෙල්ලාම මෙන්න මේ විදිහට Play Store එකට යන්න ඕනේ. Play Store එකට ගිහිල්ලා අපි People's Pay කියලා සර්ච් කරගෙන People's Pay app එක ඉස්සෙල්ලාම ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මම People's Pay කියලා ටයිප් කරනවා මෙන්න මෙහෙම. ඊට පස්සේ මෙන්න මෙතන install කියන option එක එනවා People's Pay මෙන්න මෙහෙම. ඊට පස්සේ මම මේක install කරගන්නවා. ඉතින් install වුණාට පස්සේ අපි බලමු මේක ඕපන් කරලා. ඉතින් දැන් මේක ඩවුන්ලෝඩ් වෙනවා මෙහෙම. ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැන් මෙතන මම මේක ඉන්ස්ටෝලින් කියලා වැටෙනවා. ඉන්ස්ටෝල් වුණාට පස්සේ මම මේ ඇප් එක ඕපන් කරගන්නවා. ඉතින් ඕපන් කරාට පස්සේ ඉස්සෙල්ලාම අහනවා allow කරන්න. ඉතින් ඒක allow කරන්න. ඊට පස්සේ මේ විදිහට ලෝඩ් වෙනවා. ඉතින් මම මේකේ ඉංග්‍රීසි කියන එක සිලෙක්ට් කරගත්තා. ඊට පස්සේ ඔයාලට මෙතන login රෙජිස්ටර් වෙන්න අහනවා. ඉතින් ඔයාලට මේක ස්කිප් කරන්න පුළුවන්. ඉස්සෙල්ලාම මේ ඕපන් එකේදී මේ ඔයාලට ටිප්ස් පෙන්නන්නේ. ඉතින් මේ ටිප්ස් ටික මම නිකන් ඔයාලට පෙන්න ස්ලයිඩ් කරන්න. ඉතින් ස්ලයිඩ් කළා මම මෙන්න මේ next කියන බටන් එක දෙනවා. ඊට පස්සේ next කියන බටන් එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මෙතන accept කරන්න තියෙනවා. accept කරාට පස්සේ ඔයාලට මේක රෙජිස්ටර් කරන්න අහනවා. ඉතින් රෙජිස්ටර් කරන්න අහන්න කලින් ඉස්සෙල්ලාම login කියලා ආවොත් login register කියන option එක දෙන්න. ඉතින් මම register කියන option එකට ගිහිල්ලා register කියන option එකේදී මම මෙන්න මෙතෙන්ට මගේ name එක දාගන්නවා. ඊට පස්සේ NIC number එක පල්ලෙහින්ම දාන්න ඕනේ. ඉතින් NIC number එක දානවා. ඊට පස්සේ ඔයාලට මේ intruder code එකක් තියෙනවා නම් ඒක දාන්න ඕනේ. intruder code එක නැතුව වුණත් ඔයාලට හදන්න පුළුවන්. ඊට පස්සේ මම next කරගන්නවා. ටික් එකක් දාගෙන අර agreement එක වගේ තිබිච්ච තැනට. ඊට පස්සේ ඔයාලට පුළුවන් රෙජිස්ටර් වෙන්න. ක්‍රෙඩිට් කාඩ් එකෙන් රෙජිස්ටර් වෙන්නත් පුළුවන්. buy account එකෙන් රෙජිස්ටර් වෙන්නත් පුළුවන්. ඉතින් මම buy account කියන එක දෙනවා. මෙන්න මෙතන I have People's Bank account on credit card කියන එතනට ටික් එක දානවා. ඒක නිසා මගේ account එකෙන් මම රෙජිස්ටර් වෙන නිසා. ඉතින් මම මෙන්න මෙතන මෙන්න මෙතන I have People's Bank account or credit cards කියන එක මම ටික් කරා. මොකද මගේ People's Bank account එකක් තියෙන නිසා. ඉතින් මම මගේ account number ඊට පස්සේ හොයාගෙන මම මෙන්න මෙතෙන්ට දැන්
account number එක දෙනවා මගේ. මොකද මම I have people's bank account කියන එක මම ටික් කරලා තමයි next කරේ. ඉතින් ඒක නිසා මට account number එක මෙතෙන්ට දාන්න තියෙනවා. ඉතින් account number එක දුන්නාට පස්සේ ඔයාලට SMS එකකින් ඔයාගේ phone එකට two step verification code එකක් එනවා. ඒ කියන්නේ ඔයාට code එකක් එනවා verify කරගන්න ඔයාමද මේක හදන්නේ කියලා බලන්න ඔයාගේ දීලා තියෙන. ඉතින් මට දැන් මේන අංකය ඇවිත් තියෙන්නේ. ඉතින් මම මේ අංකේ මෙන්න මෙතෙන්ට දෙනවා. ඒ කියන්නේ ඔයා account number එක දුන්න ගාම ඔයාගේ phone එකට SMS එකක් එනවා. ඒ SMS code එක මෙතෙන්ට දෙන්න තියෙන්නේ. ඉතින් මෙන්න මෙතනදී ඔයා මතක තියාගන්න people's pay ID එකක් ඔයාට create වෙනවා. ඒ වගේම තමයි ඔයාලට මෙතන password එකක් දාගන්න ඕනේ. ඊට පස්සේ confirm password කියන තැනට තව දාපුම password එක නැවත type කරන්න ඕනේ. ඉතින් දැන් මම password එක දෙනවා. ඊට පස්සේ මම password එක දීලා නැවත මෙන්න මේ confirm password කියන තැනත් මගේ password එක දෙනවා. ඉතින් දීලා ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන profile picture එකක් select කරන්න. ඉතින් profile picture එක නැතුව ඔයාලට next කරන්න දෙන්නේ නැහැ. මම එමයි කරලා බැලුවේ. ඒ දුන්නේ නැහැ. ඊට පස්සේ මම profile picture එක දාන්න. එතන profile picture icon එක උඩ click කරලා allow කරලා මම මෙතනින් මට profile picture එකක් මගේ photo එකක් මම select කරගන්නවා. ඉතින් මේ විදිහට මම photo එකක් select කරගෙන මම මේක next කරගන්නවා. ඉතින් මතක තියාගන්න ඔයාලා password එකක් දානකොට අනිවාර්යෙන් password එක ඔයාලා හොඳට simple capital තියෙන password එකක් දාන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන password එක ඔයාලා නැවතත් හරියටම verify කරගෙන ඔයා දාපු එක මතකද කියලා බලලා අනිවාර්යෙන් මෙන්න මේකේ දෙන්න කලින් අනිවාර්යෙන් හොඳට මතක තියාගන්න. ඒක මතක තියාගෙන තමයි ඔයාලා password එක දෙන්න ඕනේ. ඉතින් දුන්න password එකම ඔයාලා නැවතත් ඊට පස්සේ ඉල්ලන තැනදී නැවත ලබා දෙන්න. ඒ කියන්නේ ඔයා password එක දීලා next කරාට පස්සේ නැවතත් password එක ගහන්න ඉල්ලනවා. ඉතින් ඔයාලට password එක දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් fingerprint එකෙන් login වෙන්න enable කරගන්න. ඉතින් මේ enable button එක දුන්නොත් ඔයාලට fingerprint එකෙන් enable වෙන්න අහනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් fingerprint button එක enable කරගත්ත හැකි. enable කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේම තමයි load වෙන්නේ. ඉතින් ওই විදිහට තමයි people's pay app එක register කරගන්න තියෙන්නේ. ඉතින් මතක තියාගන්න ඕනේ step ටිකක් තමයි ඔයාලට ඉස්සෙල්ලා ඇහුවා fingerprint එකෙන් register කරන්නද කියලා. fingerprint එක ඔයාලට එතනදිම register කරගන්න පුළුවන්. නැත්නම් not now වලින් ඒක අතහැරලා දාලා යන්න පුළුවන්. ඒ වගේම තමයි password එකක් දානකොට simple capital හැමදේම mix එකක් දාන්න ඕනේ. confirm password එකක් දීලා අනිවාර්යෙන් profile picture එක දුන්නේ නැත්නම් ඔයාලට මේකට account එක create වෙන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ ඔයාලා next කරපුවාම නැවත password එකක් ඉල්ලනවා. ඒ password එක තමයි ඔයාලා අර කලින් ලබා දුන්න password එක. ඒ කියන්නේ ඔයාගේ account එක create වෙලා තියෙන්නේ මේ log වෙන්න තමයි මෙයාලා අහන්නේ නැවතත් ඔයාලා දුන්න password එක. ඉතින් ඒක නිසා password එක දෙනකොට හොඳට මතක තියාගෙන දෙන්න. ඊට පස්සේ ඔයාට මේකට log වෙන්න පුළුවන්. ඉතින් දැන් මම account එක create කරගෙන ඉවරයි. ඉතින් දැන් මේකට log වෙලා ඉන්නේ. අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට accounts balance එක පෙන්නනවා accounts ගොඩේ. cards තියෙනවා නම් cards පෙන්නනවා. ඉතින් top up send money තියෙනවා. ඉතින් මම send money කියන option එකට ගියා. send money කියන option එකේදී ඔයාලට පුළුවන් මෙන්න මෙතන pay from කියන එකෙන් ඔයාලට account number එක select කරලා සල්ලි යවන්න පුළුවන්. ඒ වගේම ඔයාලට wallet ID එකට යවනවා නම් ඔයාලට wallet ID එක දීලා මේකේ සල්ලි යවන්න පුළුවන්. ඉතින් අපි බලමු. ඒ කියන්නේ මේකේ send money කියන option එකේදී ඔයාලට හම්බෙන්නේ wallet එකකට නැත්නම් මොනවා හරි ඔයාලා pay කරන මේ වගේම people's pay app එක තියෙන කෙනෙක්ගේ wallet ID එකට ටක් ගාලා wallet ID එකෙන් යවන්න පුළුවන්. ඉතින් මම fund transfer කියන option එකට යනවා. ඉතින් fund transfer කියන option එකට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙන transfer කියන option එක fund transfer නෙමෙයි transfer කියලා තියෙන්නේ. transfer කියන option එකට ගියාට පස්සේ ඔයාලට මේකේ මේ විදිහට load දෙන්නේ. fund transfer කියන එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන account number එක select කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් new payment කියන option එකට ගිහිල්ලා ඔයාලට මෙන්න මෙතනින් bank එක select කරන්න පුළුවන්. bank කියන තැනට ගිහිල්ලා
ඊට පස්සේ account number එක ලබා දෙන්න ඕනේ. ඊට පස්සේ ඒකේ name එක ලබා දෙන්න ඕනේ. amount එක දාලා ඔයාලට පුළුවන් මේ save pay for reuse කියන තැන ටික් එකක් තියන්න. එතකොට ඒක save වෙනවා automatically අර template create වෙනවා වගේ. ඉතින් මම මෙන්න මේ විදිහට ඔයාලට demo එකකට වගේ මෙහෙම දාලා පෙන්නන්නම්. ඉතින් මෙතෙන්ට account number එක දෙන්න. මෙන්න මේ beneficiary name කියන තැනට ඔයාගේ account number එකේ අයිති කෙනාගේ නම දෙන්න, amount එක දෙන්න. ඔයාලට මේකට remarks එකක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ මොකක් හරි මතක සටහනක් විදිහට ඔයාලට මොනවටද මේක යවුවේ වගේ දෙයක් type කරගන්න. ඊට පස්සේ ඔයාලට send කරන්න පුළුවන්. ඉතින් මම මේක quick review එකක් කරන්න මම කරලා පෙන්නන්නේ නැහැ ඔයාලට. මොකද මේ app එක ඔයාලට දැන් online මගේ කලින් videos බලුවා නම් ඕන තරම් ඔයාලට මේක ගැන ideas ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේකේ ඊළඟ option එක මොකක්ද කියලා. ඉතින් මම මේක මෙන්න මෙතන remarks එකක් personal කියලා දාලා මම ඉතින් pay කියන option එක දෙන්නේ නැහැ. මේක pay කරන්න උනනම් ඔයාලට two step verification එකක් ආයි. two step verification එක ඇහුවේ නැතත් මේක pay වෙනවා. ඊට පස්සේ තියෙනවා mobile payment කියන එක. ඊට පස්සේ mobile payment කියන option එකට ගියාට පස්සේ අපි බලමු pay to mobile කියලා මේක load වෙනවා. ඊට පස්සේ pay to කියන තැන new payment කියලා select කරන්න. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාගේ service provider select කරගන්න. ඒ කියන්නේ ඔයා dialog නම් mobitel නම් hutch නම් මේ වගේ හැම කෙනෙක්ම මෙතන ඉන්නවා. මේ තියෙන්නේ ඔයාගේ mobile එකට pay කරන්න තමයි මේකෙන් අහන්නේ. ඉතින් මම dialog කියන එක select කරලා මෙන්න මෙතන pay කරන්න නම් මෙතනට mobile number එක දෙන්න. මේ මම නිකන් mobile number එකක් දෙන්නේ. මෙතන name එක දෙන්න. amount එක දීලා ඔයාට pay කරන්න පුළුවන්. ඉතින් අර save කියන option එක දුන්නොත් for reuse කියන දේ ඉතින් ඔයාට automatically template එකක් විදිහට මේක create වෙනවා. ඉතින් ආයි පුළුවන් ඔයාලට අපි බලමු ඊළඟ option එක bill payment. ඉතින් මම bill payment කියන option එකට ගියාට පස්සේ නැවතත් අර විදිහටම account number එක select කරන්න තියෙනවා. ඊට පස්සේ new payment කියන option එකට ගියාට පස්සේ ඔයාට පුළුවන් electricity, Ceylon electricity board, නැත්නම් water board මේ වගේ කැමති එකක් ඔයාට select කරගෙන ඒ කියන්නේ ඔයා pay කරන්න යන දේ මෙතනින් select කරන්න bill provider කියන තැනට. ඉතින් ඊට පස්සේ bill number නම amount එක දීලා ඔයාට remarks එකක් දෙන්න පුළුවන් මතක තියාගන්න. දීලා pay කරන්න තියෙන්නේ කලින් විදිහමයි. ඉතින් මම මේක වැඩි විස්තර කරන්න යන්නේ නැහැ. ඔයාලට හරියම ලේසියෙන් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ app එක පාවිච්චි ගන්න හරියම පහසුයි. ඊට පස්සේ තියෙන්නේ card payment. මම card payment option එකට ගියාට පස්සේ new payment කියලා ඔයාලට select කරන්න පුළුවන්. ඊට පස්සේ bank එකේ මොකද්ද bank එක කියලා select කරන්න පුළුවන්. ඒ කියන්නේ මොනවා හරි card number එකක් දීලා ඔයාට මේකේ payment එක කරන්න පුළුවන්. ඒ කියන්නේ visa card එකක්ද මොනවද කියලා. ඉතින් card number එක select කරා card holder name දැම්ම ඔයාට ඒ විදිහටම ඊළඟ තියෙන details දාලා දෙන්න පුළුවන්. ඉතින් ඔයාට accounts කියන තැනදී account එකේ balance එක පෙන්නනවා. අපි බලමු තාම මොනවද මේකේ තියෙන්නේ කියලා. currency rate තියෙනවා. my QR කියලා තියෙනවා. contacts. ඉතින් my QR කියන option එකේදී ඔයාලට පුළුවන් මේකේ QR code එක use කරලා payment කරන්න. ඒ කියන්නේ scan කරලා pay කරන්න පුළුවන්. ඉතින් ඔයාලට scan කරලා මේකෙන් payment එකක් ගන්න ඔයාලට පුළුවන්. මෙන්න මේ QR code එක use කරන්න පුළුවන්. ඔයාලට payment එකක් ගන්නවා නම් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් scan කරලා pay කරන්නත් මේ my QR කියන option එකට ගියොත්. ඔයාලට ඊට පස්සේ පුළුවන් මෙන්න මේ billers කියන option එක තියෙනවා උඩ. billers කියන option එකට ගියාට පස්සේ මෙතන පෙන්නන්නේ ඔයා කලින් අර මම template වගේ දේවල් create එකක් කරන්න නම් අර tick එකක් දාන්න කියලා කිව්වා. අන්න ඒක tick කරපු ඒවා ඔක්කොම මේ billers ගොඩට add වෙලා තියෙනවා. මෙන්න මෙතන මේ රතු පාට billers කියලා තියෙන තැන. ඉතින් එතෙන්ට තමයි add වෙන්නේ ඔයා මේකේ මොනවා හරි transfer කරලා ඔයා save වෙන්න දාලා තිබුණා නම්. ඉතින් එතකොට ඔයාට පරිම පහසුවෙන් මේකේ payment එක කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන scroll කරාට පස්සේ ඔයාලා top up කියන option එක හම්බ වෙනවා. يعني slide කරාට පස්සේ තව options තියෙනවා. ඉතින් මේ top up කියන option එකට ගියාට පස්සේ ඔයාලගේ wallet එක top up කරගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ account එක People's Bank card එකෙන් මේ wallet එකට සල්ලි දාගන්න මෙන්න මේ wallet කියන මෙන්න මෙතෙන් ගානක් දීලා amount එක මෙන්න මෙතෙන්ට දාලා ඔයාලට top up කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ ගෙවීම් සිදු කරන්න පුළුවන්. ඉතින් මේ top up කරාට පස්සේ මෙන්න මෙතන රතු පාට තියෙන icon එකක් තියෙන්නේ පොඩි කොටුවක් හරි මැදට වෙන්න. අන්න ඒක තමයි QR code scan කරන්න තියෙන්නේ. ඉතින් ඒකෙන් scan කරලා
ඔයාලට ගෙවීම් කරන්න පුළුවන්. ඉතින් මේ top up කියන option එක පාවිච්චි කරලා ඔයාලට මේ wallet එක top up කරගන්න පුළුවන්. ඔයාගේ people's account එකෙන් තමයි මේක top up වෙන්නේ. ඉතින් ඒ වගේම අපි බලමු right ඔයාලට මෙන්න මේ උඩ තියෙන ඉරිතුන වගේ තියෙන තැන ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදියට ඔයාලට දැක ගන්න පුළුවන් මේකේ details තියෙන options ටික. ඉතින් අපිට එතනින් පුළුවන් මේක open වුණාට පස්සේ මෙන්න මේ විදියට පෙන්නනවා open digital products e-services view my card settings. ඒ වගේම log out කරගන්නත් මෙන්න මෙතන option එක තියෙනවා profile picture එක උඩ click කරපුවාම. ඉතින් මේ open digital products වලින් ඔයාලට පුළුවන් ඔයාලට පොතක් open කරන්න ඒ වගේ දේවල් e-services වලිනුත් ඔයාලට අනිත් ඔයාලගේ තියෙන services ගන්න පුළුවන්. ඉතින් ඔයයි card එකේ details මේකට add කරලා තියෙන එක view my card කියන තැනින් ගන්න පුළුවන්. ඒ වගේම settings හදාගන්න වෙනස් කරගන්න ඔයාලට language මාරු කරන්න ඒ වගේ දේවල් මේ settings කියන තැනින් ඔයාලට use කරන්න පුළුවන්. ඉතින් මේ විදියට තමයි People's Bank Pay app එක register වෙලා වැඩ කරගන්න. ඉතින් මම මේකේ ඔයාලට full review එකක් තමයි කරේ මේකෙන් කරගන්න විදිය. ඉතින් මේක හරි පහසු නිසා මට හිතෙන්නේ ඔයාලට මේක එකින් එක කරලා පෙන්වන්න අවශ්‍යතාවයක් නැහැ. ඔයාලට bill payment කරන විදිහ හරි වෙන මොනවා හරි අපැහැදිලි දේවල් ඔයාලට තියෙනවා නම් පල්ලෙහා comment කරලා අහන්න. මම අනිවාර්යෙන් ඒවට උත්තර ලබා දෙන්නම්. මොනවා හරි අපැහැදිලි දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් අහන්න. මොකද තේරෙන්නේ නැති දේවල් සමහරට මට මෙතනදී මිස් වෙන්න පුළුවන්. ඔයාලට තමයි මේ වීඩියෝ එක බලනකොට තේරෙන්නේ මොනවද තව දැනගන්න අවශ්‍ය වෙන්නේ කියලා. ඒ දේවල් කමෙන්ට් එකකින් අහන්න. අනිවාර්යෙන් මම ඔයාලට රිප්ලයි කරනවා ඔය හැම කමෙන්ට් එකකටම. ඒ වගේම තමයි මගේ තවත් ඔන්ලයින් බැංකින් පිළිබඳ වීඩියෝස් ඕන තරම් කරලා තියෙනවා. ඔයාලට බලලා අයිඩියා එකක් ගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එක ටිකක් වේගෙන් කරගෙන ගියේ ඔයාලට මගේ කලින් වීඩියෝස් බලලා ඇති කියලා හිතලා. මොකද කලින් ඔන්ලයින් බැංකින් වීඩියෝස් බලපු කෙනෙක් නම් ඔයාලට අනිවාර්යෙන් මාත් එක්ක ඉන්න කෙනෙක් වෙන්න ඕනේ. ඉතින් එහෙම කෙනෙක් නම් අනිවාර්යෙන් මේ දේවල් ටක් ටක් ගාලා ඔයාලට තේරෙනවා. ඉතින් ඔයා අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් ඔන්ලයින් බැංකින් පිළිබඳ කරපු වීඩියෝස් උත් බලලා මේ pay app එක use කරන විදිය තේරුම් නැති වුණා නම් ඔයාලට පුළුවන් ඒ වයින් බලලා ideas අරගෙන මේ වීඩියෝ එක බලන්න. එතකොට තව ටිකක් හොඳට මේක පැහැදිලි වෙයි. ඒකයි මම මේකේ ටිකක් ස්පීඩ් එකෙන් කරගෙන ගියේ. මොකද ඔයාලගේ කාලය නාස්ති කරන්න අවශ්‍ය නැති නිසා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.